අපේ database management system subject එකේ question set series එකේ question set 10 එක තමයි මේ තියෙන්නේ. මේකේ scenario එකේ දීලා තියෙනවා කැබදිගොල්ලව central college එක තමයි යුද සමයේ open කරලා තිබ්බ එකම ස්කූල් එක කැබදිගොල්ලව area එකේ. ඒකේ ඉඳලා තියෙනවා students ලා 15 දෙනෙක්. ඒතකොට teachers ලා 5 දෙනෙක්. ඒ 5 දෙනාගෙන් එක්කෙනෙක් principal. මේ principal decide කරලා තියෙනවා මේ student ලා සේරගේම database එක දාන්න add කරන්න. ඒ වගේම morning assembly එකේදී attendance mark කරන system එකක් හදන්න. එතන මේ දීලා තියෙන්නේ ඒ software එකේ database එක අපිට මුලින්ම කියලා තියෙනවා කැබදිගොල්ල ස්කූල් ගා database එක create කරන්න කියලා. ඊට පස්සේ මේ දීලා තියෙන data graphically විදියට කරගන්න. ඊට පස්සේ කියලා තියෙනවා grade 6 වල study කරන all students ලා සේරගේම details select කරන්න කියලා. ඒකට join query use කරන්න කියලා තියෙනවා. ඒ වගේම අය කියලා තියෙනවා පදවියේ ඉඳලා බස් එකේ ඉන students ලාගේ birthdays select කරන්න කියලා. ඒ වගේම මිහින්තලේ ඉඳලා පයින් එන grade 9 වල ඉන්න students ලාගේ names select කරන්න කියලා තියෙනවා. මේකට අපි මුලින්ම ER diagram එකක් use කරගෙන මේ database එකේ tables අපි create කරගෙන යමු. ඒකට අපි MySQL කියන software එක use කරමු. බලමු අපි කොහොමද හදාගන්නේ කියලා. ඔව් අපි මේ විදිහට MySQL software එක open කරගෙන අපි ER diagram එක create කරගන්න file rolling new model වලට click කරමු. ඊට පස්සේ මෙතන අපි අපේ database එකේ name එක කරගමු. ඊට පස්සේ මේ add diagram එක click කරලා අපි ER diagram එක create කරගමු sheet එකක්. ඊට පස්සේ අපි table icon එක click කරලා අපි table add කරගමු. අපි මුලින්ම student table එක create කරගමු. ඊට පස්සේ අපි අපේ ඊගාව table එක add කරගමු. ඊට පස්සේ අපි village table එක add කරගමු. ඊට පස්සේ අපි transport table එක add කරගමු. ඊට පස්සේ අපි මේ විදිහට අපි අපේ table ටික create කරගත්තා. අපි මේ වගේ relationship බැලුවොත් student කෙට තියෙන එක grade එකයි. එතකොට grade පැත්තෙන් බැලුවොත් grade කිහිපයක student ලා ගොඩක් ඉන්න පුළුවන්. ඒ වෙනකොට one to many relationship එකක් තමයි එතන තියෙන්නේ. village එක student table එක ගත්තොත් ඒත් one to many එකක්. transport table එක student table එක ගත්තත් ඒත් one to many එකක්. අපි හින්දා එක ඒ විදිහට select කරගමු. ඊට පස්සේ අපි අපේ table වලට data add කරගන්න අපි මේක forward engineering කරගන්න ඕනේ. ඒකට එහෙම කරේ නැත්නම් අපිට data add කරගන්න බෑ. ඒකට අපි මේ database එක click කරලා forward engineering button එක click කරලා next දීපුවම අපිට මේ විදිහට forward engineering finish successfully කියලා වැටෙනවා. ඊට පස්සේ මේ close කරගමු.
ඊට පස්සේ අපි HD software එක open කරගමු. ඊට පස්සේ මෙතන අපි refresh කරගත්තාම අපේ අපි හදාගත්ත database එක අපිට මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ අපි ඒකට ගිහින් අපි ඊට පස්සේ මුලින්ම grade transport village කියන table වලට data add කරගෙන බලමු. අපි transport එකටත් data add කරගමු. village එකටත් අපි data add කරගමු. ඊට පස්සේ අපි අපේ student table එකට data add කරගමු. ඔයදොර මෙතන අපේ grade village transport කියන foreign key විදිහට තියෙන්නේ. ඒ හින්දා අපිට මේවා select කරගන්න පුළුවන්. අපි ඒ හින්දා තමයි මේ grade village transport කියන table කලින් අපි fill කරගත්තේ. මේ විදිහට අපි අපේ අනෙත් data add කරගෙන බලමු. අපි මේ විදිහට අපේ data student table එකට add කරගත්තා. එතකොට අපි අපේ table හතරටම data add කරගෙන ඉවරයි. ඊට පස්සේ අපෙන් අහලා තිබ්බේ grade 6 වල ඉන්න study කරන students ලගේ details join core use කරලා find and select කරන්න. ඒකට අපිට query tab එකට use කරන්න පුළුවන්. මේකෙත් අපි select කියන keyword එක use කරනවා. select all from table name එක student. ඊට පස්සේ මම මේකට අපේ grade කියන table එක add කරගන්න ඕන හින්දා inner join කියලා join query එකක් use කරනවා. ඊට පස්සේ අපේ table name එක grade. ඊට පස්සේ student table එකයි grade table එකයි අතර පොදු column එකක් අපි choose කරගන්න ඕනේ. ඒකට අපි on කියන keyword එක use කරලා අපිට පුළුවන් column එකක් add කරගන්න. එතකොට අපිට student table එකේ grade කියන column එකයි අපිට assign කරගන්න පුළුවන් grade කියන grade table එකේ grade ID එකත් එක්ක. ඊට පස්සේ අපිට පුළුවන් අපේ condition එක add කරගන්න වේවා grade dot grade එක අපි අහලා තිබ්බේ grade 6 වල ඉන්න students ලගේ details. ඊට පස්සේ අපි මෙතනින් අවසානට semicolon එක add කරලා මේක run කරගෙන බලමු. එතකොට අපිට මේ විදිහට අපේ grade 6 වල ඉන්න සේරම students ලගේ details ගන්න පුළුවන්.
අපි ඊගාවට අහලා තිබ්බේ පදවිය කියන විලේජ් එකේ ඉඳලා බස් එකේ ස්කූල් එකට එන ස්ටුඩන්ට්ස් ලගේ බර්ත්ඩේස්. ඒකත් අපි ආන්සර් ගමු. ඒකටත් සිලෙක්ට් කියන කීවර්ඩ් එක සිලෙක්ට් බර්ත්ඩේ එක හින්දා අපි බර්ත්ඩේ කියන කොලම් එක චූස් කරගමු. from student table එක ඊට පස්සේ මේකෙත් අපි inner join එකක් ඇඩ් කරගමු. මුලින්ම අපි village එක මේකෙත් අපි කලින් එකේ වගේම පොදු කොලම් එකක් choose කරගමු. ඊට පස්සේ අපි තව table එකක් join කරගමු. passport එකට transport table එක ඊට පස්සේ අපි අපේ කන්ඩිෂන් එක ඇඩ් කරගමු. මුලින්ම විලේජ් එක අපෙන් අහලා තිබ්බේ පදවිය කියන විලේජ් එක. ඊට පස්සේ අපි n කියන ඔපරේටර් එක යූස් කරලා තව කන්ඩිෂන් එකක් ඇඩ් කරගමු ට්‍රාන්ස්පෝර්ට් එක. දැන් අහලා තිබ්බේ බස් එකේ එන ස්ටුඩන්ට්ස්ලා අවසානට සෙමිකෝලන් එක. අපි මේක රයිට් ක්ලික් කරලා රන් කරලා බලමු. එතකොට අපිට මේ විදිහට පදවියේ ඉඳලා බස් එකේ එන ස්ටුඩන්ට්ස්ලාගේ බර්ත්ඩේස් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපෙන් අන්තිමට අහලා තිබ්බේ මිහින්තලේ ඉඳලා පයින් එන grade 9 වල ස්ටුඩන්ට්ස්ලාගේ names. අපිට ඒකට පුළුවන් මේ query එකේම අපිට මෙතන birthday කියන column එක නැතුව name කියන column එක add කරලා අපිට තව inner join එකක් add කරන්න පුළුවන්. grade කියලා table එක. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට table එකයි grade table එකයි join කරන්න. ඊට පස්සේ බලමු අපිට මේ විදිහට මෙතනින් අපේ condition එක වෙනස් කරගන්න. අපිට කියලා තිබ්බේ පයින් එන ස්ටුඩන්ට්ස්ලා මිහින්තලේ ඉඳලා. ඊට පස්සේ අපිට තව කියලා තිබ්බා grade 9 වල ස්ටුඩන්ට්ස්ලා වෙන්න ඕනේ කියලා. අපි ඒකට තව n එකක් දාගෙන අපි තව condition එකක් add කරගමු. semicolon. අපි මේක run කරගෙන බලමු. ඔබට අපිට මේ විදිහට grade 9 වල මිහින්තලේ ඉඳලා පයින් වෙන ස්ටුඩන්ට්ස්ලාගේ names බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි අපේ question set 10 එකට answers create කරගත්තේ. question set 11 එකෙන් හමු වෙමු.